අයිබෝන් ඉන්දියාව සහ පාකිස්තානය අතර ඇවිලමින් පවතින ආතතිය සහ එහි ඉතිහාසය පිළිබඳව අපි කතා කරන වීඩියෝ මාලාවේ දෙවැනි වීඩියෝවත් එක්කයි අපි අද මේ ඔබව සම්බන්ධ කරගන්නේ. පළමු වීඩියෝවෙන් අපි සාකච්ඡා කරා 1947 දක්වා ඉන්දියානු උපමහද්වීපයේ ඉතිහාසය පිළිබඳව. ඒ කියන්නේ ඉන්දියානු උපමහද්වීපය තුල ඉන්දියාව සහ පාකිස්තානය යනුවෙන් රටවල් දෙකක් ස්ථාපිත වීම දක්වා පළවෙනි කාශ්මීර යුද්ධය ඇතිවීම දක්වා වෙච්ච සංසිද්ධීන් අපි සරලව සහ සංක්ෂිප්තව ඔබත් එක්ක බෙදා ගන්නවා. මේ දෙවන වීඩියෝවෙන් අපි සූදානම් වෙන්නේ 1947 පළමු කාශ්මීර යුද්ධයේ සිට 2025 වසරේ ආරම්භය දක්වා ඉන්දියාව සහ පාකිස්තානය කියන රටවල් දෙක අතර සහසම්බන්ධතාවය වර එක යුදමය තත්ත්වයන් ඇති කරගනිමින් වර එක ගිවිසුම් ඇති කරගනිමින් ගලා ආවේ කොහොමද කියන කාරණය සාකච්ඡාවට බඳුන් කරන්න. 1947 පළමු කාශ්මීර යුද්ධය යම් ආකාරයකට සමතයකට පත් වෙන්න එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මැදිහත් වීම නිසා මේ එකඟතාවයට කියන්නේ 1949 කරච්චි ගිවිසුම කියලා. මේ කරච්චි ගිවිසුමෙන් ඉන්දියාව සහ පාකිස්තානය කාශ්මීරයේ තමන්ගේ පාලන ප්‍රදේශ සටන්විරාම සීමා මායිමකින් වෙන් කරගන්නවා. එතනින් පස්සේ මොකක්ද වුණේ? කරච්චි ගිවිසුමෙන් පස්සේ වර්ග කිලෝමීටර් 2,20,000ක් විතර වුණු කාශ්මීරයෙන් වර්ග කිලෝමීටර් 80,000ක විතර ප්‍රමාණයක් පාකිස්තානය තමන්ගේ පාලන ප්‍රදේශය වශයෙන් ලකුණු කරගන්නවා. ඉතිරි ප්‍රමාණය ඉන්දියාව තමන්ගේ පාලන ප්‍රදේශය හැටියට ලකුණු කරගන්නවා. 1960 දී රටවල් දෙක අතර වර්තමානයේදී දැඩි ලෙස කතා බහට ලක් වෙලා තියෙන ඉන්දු නදී ජල ගිවිසුම ඇති වෙනවා. මේ ඉන්දු නදී ජල ගිවිසුම සඳහා අතරමැදිකාරතාවය ඉටු කරන්නේ ලෝක බැංකුව විසින්. 1962 දී මේ ඉන්දියාව සහ පාකිස්තානය අතර පවතින පසමිතුරු සම්බන්ධතාවයට තවත් පාර්ශ්වයක් එකතු වෙනවා. ඒ තමයි චීනය. 1962 දී චීනය ඉන්දියාවට විරුද්ධව යුද්ධ ප්‍රකාශ කරලා කාශ්මීරයේ අක්ෂායිචාන් කියන ප්‍රදේශය සහ අරුණාචල් ප්‍රදේශවල තමන්ගේ හිමිකම කියාපානවා. මේකෙදී තා වේගයෙන් ඉන්දියානු හමුදාවට පහර දීලා ඉදිරියට එන චීනය කාශ්මීර වල අක්ෂායිචාන් කලාපය අල්ලගන්නවා. මෙන්න මෙතනදී චීනය සහ ඉන්දියාව අතර මතුවුණු පසමිතුතාවයෙන් ප්‍රයෝජන ගන්න පාකිස්තානය චීනයට වඩාත් සමීප වෙනවා. ඒ විතරක් නෙමෙයි 1963 දී කාශ්මීර වල තමන්ගේ පාලන ප්‍රදේශයෙන් තවත් වර්ග කිලෝමීටර් 4,000ක විතර ප්‍රමාණයක් චීනයට අවරා දෙන්නට පාකිස්තානය විසින් කටයුතු කරනවා ගිවිසුමක් මගින්. මේ චීනය සහ පාකිස්තානය අතර ඇතිවෙච්ච ගිවිසුම ඉන්දියාව ප්‍රකෝප කරන සිදුවීමක්. හැබැයි චීනය සහ පාකිස්තානය අතර තියෙන සම්බන්ධතාවය අද දක්වා තාමත් තියුණු සම්බන්ධතාවයක් හැටියට පවතිනවා. විශේෂයෙන්ම අපි සඳහන් කරන්නට ඕන පාකිස්තානය අද භුක්ති විඳින න්‍යෂ්ටික බලය, න්‍යෂ්ටික තාක්ෂණය පාකිස්තානයට ලැබෙන්නේ චීනයේ උදව්වතුව. මේ ආකාරයෙන් සිදුදාමය ගලාගෙන යද්දී දෙවනි කාශ්මීර යුද්ධය ඉන්දියාව සහ පාකිස්තානය අතර ඇති වෙනවා 1965 දී. මේ වතාවේදී සටන්විරාමයක් සඳහා මැදිහත්කාරීත්වය සිදු කරන්නේ එවකට ශීතල යුද්ධයේ දෙපස ගැටෙමින් ඉඳපු ලෝක බලවෘද්ධ දෙන වෙච්ච ඇමරිකා එක්සත් ජනපදය සහ සෝවියට් සමූහාණ්ඩුව. 1965 දෙවනි කාශ්මීර යුද්ධය නිමාවට පත් වෙන්නේ 1966 අස්සන් කරපු තාෂ්කන්ට් සටන්විරාම ගිවිසුමෙන්. 1947 නිදහස ලබන අවස්ථාවේදී පාකිස්තානයේ නැගෙනහිර සහ බටහිර වශයෙන් කොටස් දෙකකට බෙදලා තමයි පැවතුනේ. මේ බටහිර සහ නැගෙනහිර කොටස් දෙක තිබුණ එකිනෙකට කිලෝමීටර් 1000 ගණනක් දුරින්. නැගෙනහිර කතා කරේ බංගලි, බටහිර කතා කළේ උර්දු. පාලන කේන්ද්‍රස්ථානය උනේ බටහිර. මේ නිසා Tamanට අසාධාරණයක් වෙනවා කියන අදහස දිගටම නැගෙනහිර තිබුණා. පාකිස්තානයේ හමුදා පාලනයකට නතු වීමත් එක්ක මේ තත්ත්වය තවත් වර්ධනය වුණා. ඉන්දියාවේ රෝ එකත් වැඩට මැදිහත් වෙච්ච බවට ඉතිහාසයේ සාක්ෂි තියෙනවා. 1971 පාකිස්තාන හමුදාවලට විරුද්ධව බංග්ලාදේශයේ මුක්ති බාහිනී කියලා සන්නද්ධ ව්‍යාපාරයක් ආරම්භ වුණා. මේකට පුහුණුව
ආයුධ සහ වෙනත් සම්පත් දුන්නේ ඉන්දියාව. මුක්තිවාහිනී අභ්‍යන්තර සටන ගෙනියන අතරේ 1971 දෙසැම්බර් 3 වෙනිදා ඉන්දියාව පූර්ණ මිලිටරි මැදිහත් වීමක් සිදු කරා. ඒ අනුව එක සටන් පෙරමුණක් නැගෙනහිර පාකිස්තානයේ තවත් සටන් පෙරමුණක් බටහිර පාකිස්තානයේ ක්‍රියාත්මක කරමින් දේශීයමාවට පහර දුන්නා. තුන් පැත්තකින් මට වෙච්ච නැගෙනහිර පාකිස්තානයේ ඉඳපු පාකිස්තාන් හමුදා ඉන්දියාව සහ මේ මුක්තිවාහිනී සන්නද්ධ ව්‍යාපාරයේ ඒකාබද්ධ හමුදාවලට ඒකාබද්ධ ප්‍රහාර හමුවේ යටත් වුණා. මේ විදිහට තමයි පාකිස්තානයට නැගෙනහිර පාකිස්තානය අහිමි වෙන්නේ. නැගෙනහිර පාකිස්තානය බංග්ලාදේශය නමින් අලුත් රටක් හැටියට ස්ථාපිත වෙනවා. එන්න මේ සංසිද්ධියත් පාකිස්තානය සහ ඉන්දියාව අතර ඉතා දීර්ඝ කාලයක් පැවතෙන තදබල කෝන්තරයකට මුල පුරපු තවත් කාරණයක්. 1972 දී ඉන්දියාව සහ පාකිස්තානය අතර ශිම්ලා ගිවිසුම ඇති වෙනවා. මේ ශිම්ලා ගිවිසුමෙන් තමයි අද පොදුවේ පිළිගන්න ලයින් ඔෆ් කන්ට්‍රෝල් නැත්නම් මේ කාශ්මීරය බෙදා වෙන් කරගන්න පාලන රේඛා නියමිත විදියට නිර්ණය කරගන්න. අද පවතින විදියට නිර්ණය කරගන්න. 1973 දී දිල්ලි ගිවිසුම ඇති වෙනවා. මේ දිල්ලි ගිවිසුමෙන් ප්‍රධාන වශයෙන්ම අවධානය යොමු කරන්නේ 1971 බෙන්ගාලි සටනේදී නැත්නම් බංග්ලාදේශය හැටියට වෙන රටක් ස්ථාපිත කිරීම සඳහා ඇතිවෙච්ච පාර්ශ්ව තුනක් මැදිහත් වෙච්ච සටනේදී අත්අඩංගුවට පත්වෙච්ච දෙපාර්ශ්වයම අත්අඩංගුවට පත්වෙච්ච සිරකරුවන් හුමාරු කර ගැනීමට සහ අලුතින් ස්ථාපිත වෙච්ච බංග්ලාදේශයේ ඉඳපු පාකිස්තානයට අයිති පුරවැසියන්ට ඒ පාකිස්තානයේ බලා පිටත් වීමට අවසර ලබා දීමත් පාකිස්තානයේ ඉඳපු බෙන්ගාලි ජාතිකයන්ට නැත්නම් බංග්ලාදේශයට අයිති වෙන පුරවැසියන්ට බංග්ලාදේශයට යාම සඳහා දෙකට සකසා දීමක් තමයි මේ දිල්ලි ගිවිසුමෙන් සිද්ධ වෙන්නේ. 1984 දී තවත් තීරණාත්මක ගැටුමක් පාකිස්තානය සහ ඉන්දියාව අතර ආරම්භ වෙනවා. ඒ තමයි සියාචින් ග්ලැසියර් වල අයිතිය ආරම්භවයා ඇති වුණු පටන් ගත්තු සටන. ඒ සටන 13 වගේ කාලයක් දක්වාම දිගින් දිගට මැදීගෙන යනවා. මේ සියාචින් ග්ලැසියර් කියලා කියන්නේ ඉතාමත් ඉහළ භූෂණතාවයක් සහිත ඉහළ අඳුකර ග්ලැසියර් ප්‍රදේශයක් නිශ්වාසයෙන් තොර තැනක්. මේ ග්ලැසියරේ අයිතිය තහවුරු කර ගැනීම සඳහා ඉන්දියාව සහ පාකිස්තානය 1984 වගේ ඈත කාලයක ඉඳන් තමන්ගේ හමුදා යොදවලා ඉතා දුෂ්කර සටනක් කරා. තාමත් මේ සටන හරියට නිමා වෙලා නැහැ. තාමත් ග්ලැසියරේ අයිතිය ග්ලැසියරේ සීමා මායම් හරියට ලකුණු කරගන්නට මේ රටවල් දෙක අපොසත් වෙලා තියෙනවා. නමුත් එය තමන්ගේ රටට හිමි යුතු සම්පතක් ඇටියට තමයි මේ ඉන්දියාව සහ පාකිස්තානය කියන රටවල් දෙකම සැලකෙන්නේ. 1989 දී තමයි අපිට පැහැදිලිව හඳුනා ගන්නට පුළුවන් වෙන්නේ කාශ්මීරයේ කැරලිකාරී සන්නද්ධ එමන්තම් අන්තවාදී සංවිධානවල නැගීම. 1989 වසරේ මේ තීරණාත්මක කේන්ද්‍රස්ථානය හැටියට අපි සලකන්නේ විශේෂ සිද්ධියක් නිසා. ඒ තමයි 1989 දී ඉන්දියාවේ ස්වදේශ කටයුතු අමාත්‍යවරයාගේ දියණියව පැහැර ගන්නවා කැරලිකාර කණ්ඩායමක් විසින්. මේ කැරලිකාර කණ්ඩායමේ නම තමයි ජම්මු ඇන්ඩ් කාශ්මීර් ලිබරේෂන් ෆ්‍රන්ට් නැත්නම් JKLF කියලා කියන්නේ. ශ්‍රීනගර වල තමයි මේ පැහැර ගැනීම සිද්ධ වෙන්නේ. ස්වදේශ කටයුතු අමාත්‍යවරයාගේ දියණියව පැහැරගෙන මේ JKLF එක ඉල්ලන ඉල්ලීම තමයි සිරගත කරලා ඉන්න තමන්ගේ විමුක්ති භටයන් කිහිප දෙනෙක්ව 5 දෙනෙක්ව නිදහස් කරන්න කියන එක. එතකොට මේ ඉල්ලීමට කන් දෙන්නට ඉන්දියානු රජයට සිද්ධ වෙනවා. ඒ 5 දෙනාව නිදහස් කරනවා. වගේම තමයි ඒ JKLF එක ඉන්දියාවේ ස්වදේශ කටයුතු අමාත්‍යවරයාගේ දියණියවත් නිදහස් කිරීමක් සිද්ධ කරනවා. ඒ වගේම තමයි මේ කාලෙදිම හිස්බුල්ලා මුජාහිදීන් කියලා තවත් සන්නද්ධ සංවිධානයක් කරලියට ආවා. මුන්ගේ මේ JKLF එකේ වගේ මේ හිස්බුල් මුජාහිදීන් කියන සංවිධාන දෙකේම මූලික අභිප්‍රාය ඒගොල්ලන් කියපු ඒගොල්ලන්ගේ පරමාර්ථය උනේ කාශ්මීර ඉන්දියා පාලන ප්‍රදේශ පාකිස්තානය එක්ක යා කිරීම. එතකොට මේ ඔවුන්ගේ ඉලක්කය නැත්නම් ඔවුන් ප්‍රකාශ කරන ඔවුන්ගේ පරමාර්ථය
සමීප වුණේ පාකිස්තානයේ අභිලාෂයන් වලට. යනුව මුල පටන්ම මේ සන්නද්ධ අණ්ඩායම් වල පිටිපස්සේ පාකිස්තානයේ ඉන්නවායි කියන සැකය ඉන්දියාවට තිබුණා. අද වැඩිපුර කතා බහට ලක් වෙන ලෂ්කාරී තයිබා, ඒ වගේම ද රෙසිස්ටන්ට් ෆ්‍රන්ට්, ඒ වගේම ජයිෂ් මොහමඩ්, ඒ වගේම අන්සාර් ගස්වාතුල් හින්ද් වගේ සන්නද්ධ අණ්ඩායම් බිහි වෙන්නේ මේ JKLF එකට සහ හිස්බුල් මුජාහිදීන් කියන සංවිධාන දෙකට පස්සේ. මේ පස්ස සංවිධාන වලට මම කලින් කිව්වා වගේම පාකිස්තානයේ ආධාර සානුබල ලැබෙන බව දිගින් දිගට ඉන්දියාව චෝදනා කරනවා. ඒ වගේම පාකිස්තානයේ දිගින් දිගටම මේ චෝදනාව ඉන්දියාව විසින් මෙල්ල කරන චෝදනාව ප්‍රතික්ෂේප කරනවා. මේ විදිහට කාලය ගලාගෙන ඉද්දී 1999 විශේෂ සංසිද්ධියක් සිද්ධ වෙනවා. ඒ තමයි ලාහෝර් ප්‍රකාශය. ඉන්දියාව සහ පාකිස්තානය කියන රටවල් දෙකම 1998 වෙද්දී න්‍යෂ්ටික ආයුධ වලට හිමිකම් කියනවා. ඒ අනුව මේ රටවල් දෙක අතර ඇතිවීමෙන් තිබිච්ච න්‍යෂ්ටික යුද්ධයක් පිළිබඳ ආතතිය සමනය කිරීම සඳහා මේ රටවල් දෙකම එකතු වෙලා තමයි මේ ලාහෝර් ප්‍රකාශය නිකුත් කිරීමක් සිද්ධ කරන්නේ. ලාහෝර් ඩික්ලරේෂන් කියලා කියන්නේ. එතකොට මේ න්‍යෂ්ටික යුද්ධයක් වළක්වා ගැනීම සඳහා අවශ්‍ය කරන එකඟතාවයන් රටවල් දෙක අතර ඇති කර ගැනීම තමයි මේ ලාහෝර් ඩික්ලරේෂන් එකේ අරමුණ වෙන්නේ. මේ ලාහෝර් ප්‍රකාශය සිද්ධ කරලා ටික දවසක් යද්දී කාර්ගිල් යුද්ධය කියලා හඳුන්වන යුද්ධය ඉන්දියාව සහ පාකිස්තානය අතර ඇති වෙනවා. මේක කාශ්මීරයේම ලඩාක් වල තියෙන පැත්තක්. එතකොට මේකෙදි පාකිස්තානය විසින් ලයින් ඔෆ් කන්ට්‍රෝල් එක නැත්නම් එකඟතාවයට එළඹිච්ච දේශීය සීමාව උල්ලංඝනය කරලා ඉන්දියානු හමුදාවට පහර දීම නිසා තමයි මේ කාර්ගිල් යුද්ධය ඇති වෙන්නේ. 2000 වර්ෂයේදී අලුත් නව සහස්‍රකයේ පටන් ගන්නදී මේ ඉන්දියාව සහ පාකිස්තානය කියන රටවල් දෙකේ ආරෝව දශක 5ක් අවුරුදු 50කට වඩා වැඩි කාලයක් ගත වෙලා තිබුණා. ඒක නිසා ලෝකයටම මේක ඉස්සරහදයක් වෙච්ච නිසා ඒවකට ලෝක එක්සත් ජාතීන්ගේ සංවිධානයේ දපු මහලේකම්වරයා කොෆි අනන්ගේ මැදිහත් අග්‍රා සමුළුව හැඳවනවා. ඒකට මේක රටවල් දෙක අතර දීර්ඝකාල පවතින සාමග්‍රියක් ඇති කර ගැනීම තමයි මේ අග්‍රා සමුළුවේ අරමුණ බවට පත් වෙන්නේ. 2003 දී සටන් රාම ගිවිසුමක් රටවල් දෙක අතර ඇති කර ගන්නවා. විශේෂයෙන්ම මේ සටන් රාම ගිවිසුම ඇති කරගන්නේ සියාචෙන් ග්ලැසියර් වල 1984 ඉඳන් පැවතිච්ච යුද ගැටුම් නිමාවට පත් කරලා යම්කිසි සීමාමායන් සම්බන්ධයෙන් යම්කිසි එකතාවයකට එන්න. ඉන්දියාව සහ පාකිස්තානය අතර ඉතිහාසයේ වඩාත්ම ප්‍රබල විදියට සාමයක් අල්පවතින සාමයක් ඇති කර ගැනීම සඳහා සිදුවෙච්ච සාකච්ඡාව හැටියට අපි දකින්නේ 2004 ඉඳන් 2008 දක්වා කාලය තුල රටවල් දෙක අතර ඇතිවෙච්ච සාකච්ඡා මාලාව. විශේෂයෙන් මේකට මැදිහත් වුණේ මේකට නායකත්වය ගත්තේ එවකට පාකිස්තානයේ නායකයා වුණ ජෙනරල් පර්වේෂ් මුෂාරෆ්. වගේම ඉන්දියාව පැත්තෙනුත් මේකට හොඳ ප්‍රචාරයක් ලැබුණා. මේ 2004 ඉඳන් 2008 දක්වා ක්‍රියාත්මක වෙච්ච සාම වැඩපිළිවෙල නිමාවට පත් වෙන බිඳ වැටෙන්නේ විශාල කීප වාචකකින් මේ තමයි 2008 මුම්බයි ප්‍රහාරය. ලෝක ප්‍රසිද්ධ මුම්බයි ප්‍රහාරය. මේකදී අපි දන්නවා ත්‍රස්ත කණ්ඩායමක් මුම්බයි නගරයේ දින කිහිපයක් පුරාවට සංඝව සිට එල්ල කරලා සාමාන්‍ය සීල්වැසියන් ඉලක්ක කරගෙන එල්ල කර ප්‍රහාරවලින් විශාල සීල්වැසියන් සංඛ්‍යාවක් මරණයට පත් වෙනවා. ඒ වගේම තමයි මේ වෙලාවෙත් ඉන්දියාව චෝදනා කරා මේ මුම්බයි ප්‍රහාරයට ආපු ත්‍රස්තවාදීන්ට මුහුණුව ලබා දුන්නේ පාකිස්තානය විසින් කියලා. මේ මුම්බයි ඇටැක් එකෙන් පස්සේ තවත් ප්‍රබල ප්‍රහාරයක් හැටියට අපිට මතක් වෙන්නේ අපිට අධ්‍යයනය කරාම අපිට තොරතුරු ලැබෙන්නේ 2016 සිද්ධ වෙච්ච යූරි ඇටැක් එක. එතකොට මේ යූරි ඇටැක් එකේදී සිද්ධ වෙන්නේ ත්‍රස්තවාදීන් විසින් පස්සේ මේකේ වක්කීම් බාර ගන්න ජයිෂ් මොහමඩ් අණ්ඩායම ඒගොල්ලන් 2016 සැප්තැම්බර් මාසේ 18 වෙනිදා ඉන්දියන් ආමි හෙඩ්ක්වාටර්ස් වලට යූරි වල තිබිච්ච ප්‍රහාරයක් එල්ල කරනවා. මේ ප්‍රහාරයෙන් ඉන්දියානු සොල්දාදුවන් 19 දෙනෙක් මිය යනවා. මේ ප්‍රහාරයට උත්තරයක් හැටියට ඉන්දියාව විසින් ප්‍රථම වතාවට ත්‍රස්තවාදීන්ට ප්‍රතිප්‍රහාරයක් එල්ල කරනවා. පාකිස්තාන් භූමිය ඇතුළට කිඳා බැහැලා. පාකිස්තාන් දේශ සීමාවත් ඇතුළට ගිහිල්ලා.
2016න් පස්සේ ඊළඟට අපිට එන ප්‍රබලම සිද්ධිය තමයි 2019 පුල්වාමා ප්‍රහාරය සහ ඒ පුල්වාමා ප්‍රහාරයට ප්‍රහාරයක් හැටියට ඉන්දියාව විසින් මෙල්ල කරපු ගුවන් ප්‍රහාර මාලාව. මේ 2019 පුල්වාමා ප්‍රහාරයටත් ප්‍රහාරය වක්කීම් බාර ගන්න ජයිෂ් මොහම්මද් කණ්ඩායම ඒගොල්ලන් හමුදා මුර සංචාරයකට ජම්මු කාශ්මීර වලදී ප්‍රහාරයක් කෙල්ල කරනවා. ඒ ප්‍රහාරයට ප්‍රතිප්‍රහාරයක් හැටියට ඉන්දියාව විසින් ගුවන් ප්‍රහාර මාලාවක් ඉවත් කරනවා. මේ ගුවන් ප්‍රහාර මාලාවේදී මේ ගුවන් ප්‍රහාර මාලාව ඉවත් කරන්නේ පාකිස්තානයේ ඒ සීමාව ඔස් කරගෙන ගිහිල්ලා පාකිස්තාන පාලන සීමාව ඔස් කරගෙන ගිහිල්ලා ඒ වගේම පාකිස්තානයේ මෙහිදී ගුවන් යාන නාශක විභාවිතා කරලා ඉන්දියාවේ ගුවන් යානයක් විමහෙලන්න ඒ වගේම ගුවන් නියමයක් තනගොඩ ගන්නත් කටයුතු කරනවා. පසුව මේ ගුවන් නියමාව නිදහස් කර බව ඔබට මතක ඇති. 2019 මේ පුල්වාමා ප්‍රහාරයෙන් පස්සේ සිදුවෙච්ච වැදගත්ම සිදුවීමක් තමයි මෝඩි අග්‍රාමාත්‍යවරයා විසින් ඉන්දියානු ව්‍යවස්ථාවේ තිබිච්ච 370 වෙනි වගන්තිය එක් රැයකින් විශේෂ නියෝගයකින් ඉවත් කරලා දැමීම. ඉන්දියානු ව්‍යවස්ථාවේ තිබිච්ච 370 වෙනි වගන්තියෙන් තමයි කාශ්මීර ප්‍රදේශයට යම් සම්පාලන බලතල ප්‍රමාණයක් කාශ්මීරයේ පවතින ඉන්දියානු පාලන ප්‍රදේශයට යම් සම්පාලන බලතල ප්‍රමාණයක් ලැබිලා තිබුණා. එතකොට මේක අහෝසි කරලා ගැනීම තමයි මේක ඉවත් කරලා ගැනීම තමයි මෝඩි අග්‍රාමාත්‍යවරයා විසින් සිදු කළේ. 2025 වර්ෂය උදා වෙන මොහොතේදී ඉන්දියානු පාකිස්තාන අර්බුදයේ තිබුණ ඔන්න ඔය වගේ තැනක. ඒකට පැහැදිලි වෙයි ওই තරම් ගැටුම් ප්‍රමාණයක් සිද්ධ වුණාද? ওই තරම් විසුම් ප්‍රමාණයක් ඇති වෙලා තියෙනවද? ඒ විසුම් කොයි තරම් ප්‍රමාණයක් අඩ වෙලා තියෙනවද? කොච්චර ජීවිත ප්‍රමාණයක්, කොච්චර සම්පත් ප්‍රමාණයක් අහිමි වෙලා තියෙනවද කියලා 1947 ඉඳන් 2025 දක්වා තියෙච්ච මේ සිද්ධාමය නිසා. ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ එතනින් පස්සේ 2025 විසින්ම පෙබරවාරි මාර්තු මාස වලින් පස්සේ මේ මොකක්ද සිදු වෙමින් පවතින වර්තමාන සිද්ධාමය මොකක්ද? එක දිනේදී මේ රටවල් දෙක අතර කොයි විදිහේ ගැටුමක් සමතයක් ඇති වෙයිද කියලා පිට කරන්නට පුළුවන්, අපිට ගන්නට පුළුවන් පූර්වකථන මොනවද කියන දැනගන්න. එහෙනම් අපි තුන්වෙනි සහ මේ ප්‍රශ්නය සම්බන්ධව කතා කරන අවසාන වීඩියෝවේ හෙට නැවත හමු වෙනවා.